Hi guys, සති තුන වටුව ගෙනියලා කොහොමද හදන්නේ කියන වීඩියෝ මාලාවේ හතරවෙනි වීඩියෝ එක තමයි අද අපි මේ බලන්නේ. මේකෙන් මං කතා කරන්න කැමති සති තුන වටුවන්ට ආලෝකය ලබා දෙන්නේ කොහොමද කියලා. සති තුන වටුවන්ට අනිවාර්යෙන් ආලෝකය ලබා දෙන්න ඕනේ. මේ කතා කරන්නේ රස්නයක් ගැන නෙවෙයි, ආලෝකය විතරයි. ඒ කියන්නේ මෙයාලට පැය 24ම කෑම වතුර තියන්න ඕනේ. ඒ පැය 24 ඇතුළත තියෙන කෑම කණ්ඩායි වතුර බොණ්ඩයි මෙයාලට එළිය අවශ්‍යයි. ඒක නිසා පැය 24ම මෙයාලට ආලෝකය දෙන්න ඕනේ. ඒකට අර සූත්‍රිකා බල්බ් අවශ්‍ය වෙන්නේ නෑ. පොඩි LED පටි ඔයාලා දන්නවා ඇති. ඒක 12 watt තියෙනවා, මේන් කරන්ට් තියෙනවා. ඔය දෙකෙන් එකක් සාමාන්‍යයෙන් කූඩුවකට එකක් හෝ දෙකක් දැම්මනම් හොඳටම ඇති. මෙන්න මේ වගේ දැන් මම ගහලා තියෙන්නේ LED පටි. එතකොට එක කූඩුවකට දෙකක් ගහලා තියෙනවා. ලොකු කරන්ට් එකක් යන්නෙත් නෑ. මේ වගේ පොඩි LED පටි වලින් ආලෝකය දුන්නා නම් හොඳටම ඇති. එයාලට අවශ්‍ය වෙන්නේ කෑම කන්න සහ වතුර බොන්න ආලෝකයක් විතරයි. මෙන්න මේ වගේ. එතකොට සාමාන්‍ය ආලෝකයක් තියෙනවා. ඒ ආලෝකය හොඳටම ඇති වටුවන්ට කෑම ගැනීමට සහ වතුර බොන්න. ඒක නිසා ඒ වගේ ආලෝකයක් අනිවාර්යෙන් සති තුන වටුවන්ට ලබා දෙන්න ඕනේ. එහෙමනම් ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙනකන් ගිහින් එන්නම්.